Hey guys, ඉතින් කොහොමද ඔයාලට අද තියෙන මරු එකක් මේ පොඩක් මලිස්ස වගේ වුණා නේද? මලිස්ස වගේ වැඩි වුණානේ. ඉතින් මලිස්ස වගේ වැඩි වුණා. ඔයාලා දන්නවා ඇති අනිවාර්යෙන් මලිත් කෝදාගොඩ සර්වර්. ඉතින් ලංකාවේ ඉන්න වෙනස් විදිහකට ඉංග්‍රීසි උගන්වන හොඳ ගුරුවරේ මලිස්සව දන්නේ නැති කෙනෙක් වුණත් අනිවාර්යෙන් මලිස්සගේ අහම්බෙන් හරි 1 minute ඉංග්‍රීසි වීඩියෝ එකක් හරි ඔයාලා බලලා ඇති. ඉතින් මලිස්ස මේ ළඟදී ආවා මැලේසියන් ටුවර් එකකට. ඉතින් මේ මැලේසියාවේ ටුවර් එකකට ආපු වෙලාවේ මලිස්ස හොයාගත්ත මේ බනිස් ගෙඩිය. ඉතින් ඒක ඇවිල්ලා මේ ඒක මරු එක. ගෙඩිය කොච්චර රහද කියනවනම් ඒක හොයාගෙන යනවා දැන් අපි. ඔව් ඒක හොයාගෙන යනවා. ඉතින් ඇත්තටම ඒක ඔයාලට අපිට පෙන්වන්න හිතුණා. ඇත්තට මේක මරු එකක් තමයි. ඉතින් ඒ හින්දා මේ මරු එක පෙන්වන්න තමයි අද ඇවිල්ලා ඉන්නේ. මම මේ බනිස් ගෙඩිය ඇයි එච්චර විශේෂ වෙන්නේ? ඒ රස අපිට ඇයි විශේෂ වෙන්නේ කියලා අපි බනිස් ගෙඩිය තියෙන තැනට ගිහිල්ලා බලමු. අද අපි ඒකේ කීපයක් තියෙනවා නේ. varieties කීපයක් තියෙනවා. අපි ඒක try කරලා බලමු. මොකද්ද රස මේක කියලා. හරි. එහෙනම් යන්නේ අපි. දැන් දැක්කම මාර සතුටක් එන්නේ. සුවඳින් කියන්න පුළුවන්. ඔව් සුවඳත් එනවා මේ සුවඳ අපි සුවඳින් තමයි හොයාගෙන යන්නේ. සුවඳින් යන්නේ හොයාගෙන මාර වැඩේ කියන්නේ. මෙන්න මේකේ තමයි අපි කිව්ව රස වැහෙනේ බන් එක තියෙන්නේ ආන්ටි ඇන්ස් එකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. 1988 දී ඇන් බේලර් කියන කාන්තාව තමයි පෙනිසිල්වේනියාවේදී මේක පටන් අරන් තියෙන්නේ. අවුරුදු 4ක් වගේ කෙටි කාලයකදී ඒ කියන්නේ 1992 වගේ වෙනකොට ඇන්ට පුළුවන් වෙලා තියෙනවා එයාගේ 100 වෙනි අවුට්ලට් එක ඕපන් කරන්න. ඒ වගේම 1992 අවුරුද්දෙම එයාගේ පළවෙනිම ඉන්ටර්නැෂනල් අවුට්ලට් එකත් ඉන්දුනේසියාවේදී ඕපන් කරන්න ඇන්ට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අපිට මේ සෑහෙන වෙලාවක් පොලිමේ ඉන්න වෙන සීන් එකක් තමයි තියෙන්නේ. මොකද මේක අර ගොඩක් සෙනග ඉන්න මේකේ සුවඳට මිනිස්සු මෙතන නතර වෙනවා. එහෙම කේස් එකක් තියෙන්නේ. يعني මෙතන යනකොට අර නහයට එන සුවඳට මෙතන නතර වෙලා චුට්ටක් බලලා මොකද්ද තියෙන්නේ කියලා බලලා යන තරමට මේක සුවඳ. ඉතින් මේ අපි ඉමු චුට්ටක් කියලා මම ඔයාලට පෙන්නන්නම්. අපි අරගෙන හොඳ තැනකට ගිහිල්ලා නේ අපිට නිවාඩුව ඒක රස විඳිලා ඒ රස ඔයාලට කොහොමද කියලා කියන්න පුළුවන් තැනකට ගිහිල්ලා අපි ඒක කමු. එතකන් ඉමු චුට්ටක් මේක දැන් මෙතන කිව් එක ක්ලියර් වෙනකන්. හරි දැන් ඔන්න අපි බඩු ටික ගත්තා. දැන් ගිහිල්ලා මේක නිදහසේ කන්න තැනක් හොයාගන්න ඕනේ. මාරම පොලිමක් තිබ්බේ. හැබැයි මේ අර අපි කිව්ව බනිස් එක තියෙනවා. බනිස් එක තිබ්බට ඒකේ දාන ටොපින් එක අද නැහැ කියලා කිව්වා. නමුත් ඒකේ රසයේ වෙනසක් වෙන්නේ නැහැ. එච්චර ලොකුවට. ඔව් වෙලාව තමයි. නමුත් ඒකේ රසයේ ඇත්තට වෙනසක් වෙන්නේ නැහැ. ඒ රස එහෙම තමයි. අපි try කරලා බලමු ගිහිල්ලා නේ. අපි තැනක් හොයාගෙන try කරලා බලමු ඒක. හරි එහෙනම් ඔන්න දැන් අපි කැම ටික අරගෙන ආවා පොඩි කැලයකට මේ මෝල් එක ඇතුලේ තියෙන පොඩි කැලයක් ගාවට. දැන් ඉතින් අපි try කරලා බලමු එකින් එක කොහොමද මේක කියලා. මේ ඇත්තටම මේ අපි නම් කලින් try කරලා තියෙනවා. නමුත් අපි try කරමු නැති ඒවා වගේකුත් අද ගත්තා මේක කාලා බලන්න කොහොමද කියලා. හරි එහෙනම් කමු නේද? try කරමු. අපි ඉස්සෙල්ලාම අපි අර ආත්මීය බනිස ගන්නකො අපි ආත්මීය බනිස. හරි මෙන්න මේක තමයි මේ ආත්මීය බන් එක අපි කියන. මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේක තමයි මේ ආත්මීය බන් එක. ඒකේ ෆ්ලේවර් එක පෙන්නන්න. ඔව්. හැබැයි අද මේකට මේ උඩින් ටොපින් එකක් දානවා. ඒ ටොපින් එක අද දාලා නැහැ. ඒක ටොපින් එක නැහැ කියලා තමයි කිව්වේ. නමුත් ඇතුලේ ඒ චීස් අනම්මනම් ඒ ටික ඒ විදිහටම තියෙනවා. ඉතින් අපි කාලා බලමු ඉස්සෙල්ලා.
කෙල උන්න නොමක ඔව් මං කිව්වේ අර කලිනුත් මේ මිනිස්සු නතර වෙන්නේ සුවඳට වෙන මොකටවත් නෙවෙයි සුවඳටම මාරම සුවඳක් දෙන්නේ ඔයාලට පේනවා මේ අපිට චීස් තියෙනවා ඔව් ඒක මරු කියන්නේ දැන් ඔන්න අපි මම අර විස්තරේ කියන්නම්කෝ මොකක්ද කියලා මේ බනිස මෙච්චරම ආත්මීය බනිසක් වෙන්න හේතුව ඔයාලට මතකයිනේ අපි පොඩි කාලේ කනවා අපි උස්වත්ත ටිපි ටිප් එක. ඉතින් ඒ උස්වත්ත ටිපි ටිප් එක අපිට ඒ කියන්නේ කොච්චර අපි ලොකු වුණත් ඒක කණ එක අපිට එපා වෙන්නේ නැහනේ. අන්න ඒ වගේ තමයි මේ බනිස් එකේ ඒ උස්වත්ත ටිපි ටිප් එකේ එන රස දානවා අර උඩින් දාන ටොපින් එකට. නමුත් අද ඒ ටොපින් එක නැති වුණත් ඒකේ අර තියෙන ලුණු රස එහෙම ටොපින් එක නැතත් ඇත්තටම එනවා ඒක. මේ අච්චර එන්නේ නැති වුණාට මරු චීස් පිරීලා ඉතින් අර උස්සත් එකේ මේ අර ෆ්ලේවර් එක එච්චරටම නැති වුණාට මාරම රසක් තියෙනවා. ඉතින් මේකත් කාපුවම නිකන් හොයාගෙන යන්න හිතෙනවා කන්න ඒ තරමට මේ මාරම රසයි මේ බනිස් එක. මැලේසියාවට එන කෙනෙක් අහම්බෙන් හරි මේ ආන්ටි අනිස් එක සෙට් වුණොත් මේ ඔයාලා කාලා බලන්න මේ try කරලා බලන්න. ඒ වගේ මැලේසියාවේ ඉන්න අය අනිවාර්යෙන් එකපාරක් මේ ආන්ටි අනිස් එක try කරලා බලන්න. මාරම රසක් තියෙන අපි try කරමු. try කරමු. එහෙමයි. ඊළඟට මේක try කරමු. ඔව්. මේක ඇවිල්ලා pretzel. ඉතින් මේක තමයි මෙයාලගේ main product එක. pretzels තමයි මේ ඉස්සෙල්ලාම හදන්න පටන් අරගෙන තියෙන්නේ. මේක seaweed flavor එක. ඉතින් අපි පෙන්න මේක මේ තියෙන්නේ මේක seaweed flavor එක මේ pretzels. ඉතින් අපි කාලා බලමු මේක කොහොමද කියලා. අනික යාලා මේ එතනමයි හදන්නේ මේ pretzels එක මෙතනමයි හදන්නේ. පොඩි ස්විච් ගතියක් තේරෙනවා. අර seaweed flavor එක මේ විදිහටම තියෙනවා. මැලේසියාවත් අනිවාර්යයෙන්ම try කරන්න. දානින්න එපානේ. අනිවාර්යෙන් මාරම රසක් තියෙනවා. ඊළඟ එකක් බලමු නේ අපි. අපි ඉතින් මේ අර කාලා පෙන්නන්නේ අපි මේ පෙරේතයෝ වගේ කියලා හිතන්න එපා. නිකන් අර අපි කාලා බලලා මේක පෙන්නනවා මේ ඇත්තටම රසයි ඇත්තටම. කාලා බලන්නකෝ. ඒතකොට තේරෙයි අපි කිව්වේ මොකක්ද කියලා. ඊළඟ එකත් මේක ඇවිල්ලා පාමේසන් චීස් ෆ්ලේවර් එක. කාලා බලන්න. try කරලා බලන්න ඉතින්. ඒක මරු. මේකේ නෝ ටිපි ටිප් ෆ්ලේවර් එකනේ. මේකේ ඉන්නේ අර මොකක් කර මේ අපේ ටිපි ටිප් එක තිබිලා තියෙන සම්බන්ධයක්. මේකේ ඉන්නේ අර ඔයාලට මතකද මේ උස්වත ටිපි ටිප් එකේ තැඹිලි පාට එකක් තිබ්බ බෝල. අන්න ඒකේ රසම තමයි එන්නේ. මරු. රසයි. ඒ රසමයි එන්නේ. මේ අර තිබිච්ච මේ කොළ පාට ටිපි ටිප් එකේ තමයි අර කලින් අපි කාපු බනිස් එකේ රස ආවේ. නමුත් ඒකේ අද ටොපින් එක නෑ යාළගේ. ඒත් ඒ රස තියෙනවා. මේකේ අර මේ තැඹිලි පාට බෝල අපි තිබ්බේ උස්වත එකේ ඒ රසමයි එන්නේ. රසයි. ඇත්තටම මේක රසයි. නියමයි. අනිවාර්යයෙන්ම try කරන්න. එතන flavors ගොඩක් තියෙනවා. මං හිතන්නේ 10කට කිට්ටු වෙන්න තියෙනවා. අපි ගත්තේ 2යි. මේ ඊළඟ ඒවත් අපි අනිත් දවසේ try කරලා බලමු. අපි ගත්තේ 2යි මොකද අපිට මේ 10ම අරන් කන්න බෑනේ. ඊළඟට try කරමු. මෙන්න මේක. ස්ටික් එක. ඉතින් මේක ඇවිල්ලා මේ එකත් අපි බලමු try කරලා. ඒකේ නම් තියෙන ටොපින් එක. මෙන්න තියෙනවා බඩු. මේකේ තියෙනවා ටොපින් එක මේ ස්ටික් එකේ. හරිනේ. ඔයාලට පේනවද ටොපින් එක? හරි. මේක තමයි ඒක. මලිස ඔයා බලාගෙන ඉන්නවා නම් මෙන්න. ඔයාට ස්ටික් එක මගේ ඇරුණා. ආයෙ එන්න වෙනවා මැලේසියාවේ. මාරම ටිප් එකමයි. මට මතක් වෙනවා කොළපාට ටිප් එක. මේක කාලා බලන්න. අපි කියනකොට කාලා බලන්න පට්ටම රසක් තියෙනවා. සුපිරි. ඕක තමයි බඩු එන. මේ තින් ටොපින් එක දාන්න.
ඒක මරුව මේක වැඩිනේ ඒක වඩා හොඳයි නියම මේක සුවඳ නම් ඉතින් හැම එකෙම තිබ්බනේ මරු මරු කියන්නේ ඒකද මේ අර මේ වගේ රටකර අපි පොඩි කාලේ කාපු දෙයක් අපේ රස පොඩි කාලේ අපිට මතක රසයක් ආපහු දැනෙනකොට එන ෆීලිං එක ඒක එනවා මේ බනිස් එක කනකොට මරු මේකනේ මේකට මාත්මීය බනිස කියන්නේ මේ ස්ටික් එක මරු ඒක තියන්න හිතෙන්නේ නැහැ මෙයා කියන ඉතින් මේ තව එකක් තියෙනවා ඒක තියන්න කියලා. මේ තියෙන අපේ ඊළඟ එක. ඒකට අපිට හම්බ වෙනවා සෝස් එක. සෝස් එක. ඊට පස්සේ ඒකේ තියෙන මේ සොසේජ් බයිට්. ඉතින් ඒක සෝස් එකේ ඩිප් කරගෙන කන්න තියෙන්නේ සොසේජ් බයිට් එක. ඒකත් කාලා බලමු අපි. මම නම් ඩිප් කරන්න එපා. ඕනද? ඔව් මොකද මේකේ රසය නැතු වෙනවා මේ ඔය අනම්මනම් සෝස් එක ඩිප් කරනකොට. මේකල්ල මම බලන්න try කරන්න. මම try කරන්න. මරු. මේක මේ මයෝනිස්. සෝස් එකත් එක්ක රහයි. ඉස්සෙල්ලා මෙයාට දීලා බලුවා කන්න. නෑ මට මෙහෙම හොඳයි නිකන්. නිකම්ම. මට නම් මේකත් එක්ක රහයි. මාව රහක් තියෙන්නේ. ඕනම කෙනෙක් හිතන්න පුළුවන් බනිස් ගෙඩියක් ඇතුලේ සොසේජස් එක දාලා කාපුවම ඔව් නිකම් මේක මේ සොසේජ් බනිස් එකන්නේ. නමුත් කොහොම හදනවද දන්නේ නැහැ. ඒ වුණාට මේක නම් මාරම රසයි. මාර රසයි මේ බනිස් එක. අපි ජාති කීයක් කළා? 4ක් 5ක් විතර හතරක් කෑවා. වෙනස් විදිහක ෆ්ලේවර්ස් තියෙන්නේ මාරම රසයි. ඒ වගේ මේ ඩිප් එකත් එක්ක කනකොට මාරම රසයි තමයි. මරු. ඉතින් ඔන්න ඔයාලා මේ අනිවාර්යෙන් මැලේසියාවේ එනවනම් ආන්ටි ඇනිස් එකක් හම්බුනොත් කාලා බලන්න ආන්ටි ඇනිස් එකෙන් මාරම රසයි. මේ ඊට අමතරව මේ මැලේසියාවේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කාලා බලන්න. අනිවාර්යෙන් try කරන්න. අපි ගොඩාක් කල් මෙහෙ හිටියා. ඒ වුණාට මේක try කරගෙන. මොකද try කරේ නැහැ කියන හේතුව මෙහෙ ෆ්‍රැන්චයිස් ගොඩාක් තියෙනවා මැලේසියාව කියන්නේ ෆුඩ් පැරඩයිස් එක. එහෙම try කරා අපිට මං හිතන්නේ අවුරුදු ගානකට ඉවර කරන්න බැරි තරම් අවුට්ලට් තියෙනවා. කැම ජාති තියෙනවා. ඉතින් මේක ආම්බෙන් අර අපිට ඒක පොඩ්ඩක් මිස් වුණා. කොහොම මිස් වුණාද දන්නේ නැහැ. කොහොම හරි මේ දැන් නම් අතාරින්නේ කොහෙ ගියත් මේක දැක්කොත් කනවා. නරමයි. වීඩියෝ කරන එක නෙවෙයි ඔළුවට එන මේ කන්නේ. ඒ තරමට රසයි. ඕක ඇති නේද ගෑවා? මට නැද්ද? එහෙම කියලා තමයි ඉල්ලගන්නේ. නැත්තම් හම්බෙන්නේ නැහැ. ඒක නිකම්ම යනවා අප්පා. බඩට. අර ස්ටික් එකක් දෙන්න. ස්ටික් එකක් දෙන්න. නෑ. මගේ නෑ. වැඩක් නෑ මට කන්න එන්නේ නෑ. තව එකක් ගමු ඉතින්. ඉවර කරන්න එපා. මේක තමයි මරු මිත්‍රවරුනි මේ ස්ටික් එක නක්ම. ඒක මරුව. හරි දැන් මේ මම කණී කියලා මම කයි කියලා මම බෑග් එක අල්ලගෙන කමන්නේ මං කාලෙක නතර කරා මේ හරි කොහොම හරි අද වීඩියෝ එක ඔන්න ඉතින් අපි මෙතනින් නතර කරන්න තමයි යන්නේ. අද කෑව සුපිරියට පොඩි කාලේ මතක් වුණා. ඔව් මේ අපි ගොඩක් ගත්තා. ඉතින් අපිට මේ ටිකට ගියා රින්ගිට් ගාණ කියන්න මතක වුණානේ. ඉතින් මේ ටිකට ගියා රින්ගිට් 44ක්. 44ක් කියන්නේ සාමාන්‍ය රුපියල් අපි හිතමු රුපියල් 3000ක් වගේ. ඔව් රුපියල් 3000ක් වගේ. ඉතින් මම මේ ටිකට මම නම් හිතන්නේ රුපියල් 3000ක් ලංකාවේ ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් රසත් එක්ක බලපුවම ගාණ රීසනබල්. එහෙම ගොඩාක් ලොකු ගාණක් නැහැ ඉතින්. මේ මොකද මැලේසියාවේ ගාණන් අනිත් තැන්වල එක්ක බලනකොට එහෙම ලොකු ගාණක් නැහැ. අපිට හම්බුණානේ ස්ටික් එකයි. ඔව් ස්ටික් ගත්තා අපි සොසේජ් බයිට් ගත්තා ඊට පස්සේ ප්‍රෙට්සල්ස් දෙකක් ගත්තා ජාති දෙකකින් ඊට පස්සේ අපි
ආත්මීය බන්නේ අන්න හරි ආත්මීය බන් එක ගත්තා. ඉතින් ওই ටිකට 44යි ගියේ අපිට. මම හරියටම ගාන වීඩියෝ එක යටින් දාන්නම් ඔයාලට කන්වර්ට් කරලා මේ තියෙන අද තියෙන රේට් එක කීයද කියලා දන්නේ නැහැ. හරි කොහොම හරි ඔන්න ඉතින් අද ආන්ටි අනීස් එක ඔයාලට පෙන්නුවා. කාලා බලන්න. කාලා අනිවාර්යෙන් මගේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඔයාලට දැනුණ විදිය කොහොමද? ඇත්තටම ඔයාලට මේක රසයිද කොහොමද කියලා. ඉතින් හරි. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට ආයෙ එනකන් ගිහින් එන්නම්. A few moments later. I'm changing who I am. I'm making a new plan, rearranging my life, and I won't look back ever again. Yeah, and you ain't see me activated. You better hope that you never see me agitated. I think about my actions, plan them out, evaluated. That's how I end up on the top, man, I'm calculated. My mind's a weapon, my body is the engine. I'm never second guessing, I just do what I was destined. Cause I feel I got the blessing, persistence and obsession. That's how you keep progressing, I already learned that lesson, yeah. I'm changing